ඔන්න අදත් කතා කරන්නේ අන්තර්ජාලය හරහා මුදල් උපයන චැනල් එකෙන් පාර්ට් 2 වීඩියෝ එක. හරි, එහෙනම් ගයිස් දැන් වීඩියෝ එකට හරි ඉස්සෙල්ලාම යන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඉන්ටර්නෙට් යන්න පුළුවන් බ්‍රවුසර් එකකට. හරි, මම යන Chrome එකට මගේ ෆෝන් එකේ තියෙන. හරි, ඔයාලට මම මෙන්න මේ දාලා තියෙන වීඩියෝ මේ වීඩියෝ එකේ කමෙන්ට් බොක්ස් එකේ පල්ලෙහාට ගිහිල්ලා බලන්න මේ ලින්ක් එකක් දාලා තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරලා එන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම එන්නේ. මම මේ ලොග් වෙලා තියෙන හින්දා. හරි, ඊට පස්සේ මම ලොග් වෙන විදිය මේ කට් කරලා ලොග් වෙන විදිය කියන්න. හරි. හරි, ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයාට මෙන්න මේ විදියට ආපුහාම මෙතන ලොගින් කියලා එන්නේ. ඒ ආවොත් මෙන්න තියෙන මෙන්න මෙතන සයින් අප් කියන අයිකන් එක අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේක ලෝඩ් එක පොඩ්ඩක් ලැග් වෙනවා ගයිස්, ගණන් ගන්න එපා. හරි, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝම් එකක් එනවා ෆිල් කරන්න. හරි, ඔයාගේ යූසර් නේම් එක ෆිල් කරගන්න. මං දානවා ඔයාගේ නම දානවා. හරි, ඔයාගේ මෙන්න මෙතන ඊමේල් එක දාගන්න. හරි ගයිස්, ඔයාගේ මෙන්න මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දෙන්න. මං දෙනවා ඔයාට පාස්වර්ඩ් එකක්. ඊට පස්සේ ආයෙ නැවතත් දෙන්න ඒක කන්ෆර්ම් කරන්න. හරි ගයිස්, ඔයා මගේ ලින්ක් එකෙන් එනවා නම් මෙන්න මෙතන තියෙනවා රෙෆර් කියලා. අන්න ඒකට ඔයාගේ කෝඩ් එකක් එනවා. අන්න ඒක වැටේ. ඒක ගණන් ගන්න රෙෆර් නැතුව එන්නේ. තව දෙයක් තියෙනවා ගයිස්, මේකේ සීයට සීයක්, සීයට සීයක් නෙවෙයි, 75ක් විතර රේටින් තියෙනවා. හොඳයි, අවුලක් නෑ රේටින් තියෙන වෙබ්සයිට් එක මේක සල්ලි ගේම් කරනවා. හරි ගයිස්, ඔයාලා මෙන්න මේ විදිහට මැසේජ් එකක් දෙයි. ඔයා සක්සස්ෆුල් මෙන්න මේ විදිහට මේකේ රෙජිස්ටර් වෙලා ඉවරයි. හරි ගයිස්, ඔයාලා යන්න ඕනේ ඔයාගේ Gmail account එකට. මේකේ හරි ගයිස්, ඔයාලා මෙන්න මෙතන ඉරි කැලි උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන සෙටින් අයිකන් එක ඒකට යන්න. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ වගේ වෙරිෆයි ඊමේල් කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් දෙනවා වෙරිෆයි එකට ලින්ක් එකක් ඇවිල්ලා තියලා අපි ආ ලින්ක් එක ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයාගේ Gmail එකට යන්න. ඊට පස්සේ Gmail එකට ගියාට පස්සේ ඔයාලට මැසේජ් එකක් එයි මෙන්න මේ වෙබ්සයිට් එකේ මෙන්න මේ. ඒක පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරලා බලන්න. හරි ගයිස්, මෙන්න මේ වගේ ලින්ක් එකක් තියෙයි. ඊට පස්සේ ඔයා ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ තියෙනවා වෙරිෆයි ඊමේල් කියලා කොළ පාටෙන් අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා මේකේ ක්ලික් කරාට පස්සේ වෙබ්සයිට් එකට යනවා ඔෆිසියල්. ඊට පස්සේ ඔයාට තියෙනවා මෙතන go to home කියලා. ඒ උඩ ක්ලික් කරගන්න. හරි ගයිස්, ඔයාට මේකේ සාර්ථක ඇකවුන්ට් එකක් හදලා සහ මේකේ ඊමේල් එක වෙරිෆයි කරලා තියෙන්නේ. හරි ගයිස්, මෙන්න මේ වගේ තමයි ඒකේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන්නේ. ඒකේ තියෙනවා බෝනස් ඇසට් කියලා. අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේකේ පල්ලෙහාට යන්න. ඊට පස්සේ තියෙනවා 2x reward කියලා. අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඒක උඩ ක්ලික් කරගෙන පොඩ්ඩක් වෙලා ඉන්න. ඊට පස්සේ මෙන්න තියෙනවා මේකේ LTC coin 500ක් ඇඩ් වෙනවා ඔයාගේ ඇකවුන්ට් එකට. මේකේ පුළුවන් අපිට 10 පාරක් පුළුවන්. ආයෙත් උඩ ක්ලික් කරගෙන ආයෙත් එන්න වෙනවා. ප්ලීස් වේට් කියලා තියෙනවා. හරි ගයිස්, තව එකක් පේනවා ආයෙත්. හරි ගයිස්, ඔයාලට ක්ලේම් කරාට පස්සේ මෙන්න මේ තියෙනවා LTC coin 5000. හරි. ඔයාලට මේකේ තව දෙයක් පුළුවන් මේ වෙබ්සයිට් එකට නම් ඩිපොසිට් කරන්න පුළුවන්. අපි යන් ඩිපොසිට් කරන විදියක් බලාගන්න. මේක ඩිපොසිට් කරන්න ඕනේ නෑ. මේකේ හම් වෙනවා නිකම්ම. මෙන්න මේකේ ලිට් කොයින් වලින් තියෙන මෙන්න මේ වොලට් ඇඩ්‍රස් එක. මේක Binance එකෙන් හරි වෙනත් ක්‍රිප්ටෝ කරන්සි වොලට් එකකින් එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. හරි, මෙන්න මෙතන තිත් තුන ක්ලික් කරලා මෙන්න මෙතන තිත් තුන ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා ගේම්ස් කියලා, අන්න ඒකට ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේකේ ගොඩාක් ගණනාවක් ගේම් තියෙනවා. ඒ වගේ දිනපු කට්ටියක් තියෙනවා මේ. අන්න ඒ වගේ පල්ලේ තියෙනවා. හරි ගයිස්, මම මේකේ ලේසිම එකක් කියන්නම්. මෙන්න මේ මයින්ස් කියලා තියෙනවා. මෙන්න මේ ජෙම් එකක් ඇතුලේ මෙන්න මෙතන තියෙන මේක මොනවත් කරන්නේ නෑ. මෙන්න මෙහෙම තියලා පල්ලෙට ඇවිල්ලා මෙන්න බෙට් කියන එක විතරයි දෙන්න තියෙන්නේ. ඔයාගේ උඩින් බැලන්ස් එක කැපෙනවා. ඔන්න ඔහොම මේකේ බෝම්බයක් අහුවෙන්නේ නැති විදියට ක්ලේම් කරගෙන ඊට පස්සේ මෙන්න තියෙන යට කෑෂ් අවුට් කියන එක ක්ලික් කරගන්න. දැන් දැක්කනේ මගේ තිබ්බේ මේ LTC කියන කොයින් 5000යි. මං ඒකෙන් 35ක් වැඩි කරගත්තා. වැඩි තණ්හාවට යන්න එපා, මේකේ ලොස් වෙන ප්‍රතිශතයත් වැඩි. අපි යන් තව ගේම් එකකට. හරි ගයිස්. ආයෙත් අර හිකෑරුව ක්ලික් හරි මේ නෙවෙයි ක්ලික් කරගෙන එන්න. හරි මෙන්න මෙතන තියෙනවා ලිම්බෝ කියලා. ලිම්බෝ කියන එකට ලිම්බෝ කියන එක චුට්ටක් අහලා බලමු. හරි ගයිස්, ඒකේ බෙට් එක දාන්න තියෙන අර විදිහටම මේක යන ගාන තියෙන්නේ 2x වලින් ගියොත් මේ අපිට හම්බ වෙන ගාන ඩබල් වෙලා හම්බ වෙනවා. දැන් දැක්කනේ 2x වලට වැඩි වැඩියෙන් ගියා. හරි. මේකේ තව එක පාරක් අපි බෙට් එකක් දෙමු. දැක්කනේ ලොස් වුණා. ආයෙ මේකේ එක දිගට තුන් පාරක් හතර පාරක් විතර ලොස් වුණොත් මේ ගේම් එක අදට ඇති. ඒකේ එක්සිට් වෙන්න. ආයෙත් ඒ කැරි තුන ක්ලික් කරලා ගේම්ස් වලට යන්න. මෙන්න මෙතන තියෙනවා බ්ලින්කෝ කියලා. අන්න ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා රිස්ක් එක තියෙනවා ලෝද හයිද අන්න එහෙම මීඩියම් දාගෙන අන්න එහෙම මං නිකන් කාටත් පොදුවේ ලෝ දාලා මං ඒක හයි එකක් දාලා පුරුදු කරන්න. මේකේ තියෙන බෝල වැටෙන්නේ අපි පස් පාරක් ක්ලික් කරොත් අපේ LTC coin පහක් යනවා. අපි බලමු. මං ඒක තහවුරු කරන්නේ නෑ. අපේ ඒකේ කැපෙනවා වැඩි. ඒක හින්දා ඒක වැඩියම තහවුරු කරන්නේ නෑ. මේ දැක්කනේ මේ ඇවිල්ලා ගොඩක් අපි කට්ටිය දාලා තියෙන ඒ වගේ මේ මයි බෙට් මේ කට්ටිය දාලා තියෙන වගේ සමහර අයගේ ප්‍රොෆිට් වෙලා තියෙනවා, සමහර අයගේ ලොසුත් නෑ ප්‍රොෆිටුත් නෑ. අන්න ඒ වගේ තමයි. මේ ගේම් එක නම් ඇත්තටම සාර්ථක නෑ. මම වැඩියම රෙකමන්ඩ් කරන්නේ අර මෙන්න වෙන මයින්ස් කියන එකයි මේ ජෙම්ස් කියන එකයි. අර ලිම්බොත් අවුලක් නෑ, ඒකත් හොඳයි. අපි ජෙම්ස් කියන එක බලමු. මේක ගයිස් කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා බෙට් එක මිනිමම් එකේ LTC coin 100. හරි, ඊට පස්සේ මෙන්න මේක ක්ලික් කරන්න තියෙන්නේ. දැක්කනේ. එහෙම තිබ්බේ නැත්නම් ඔයාලට හම්බෙන්නේ නෑ. අන්න තිබ්බා. ආයෙ එකක් ගියා. දැක්කනේ. අන්න ඒ විදිහට යන්න තියෙන්නේ. ඔව්. පස් පාරක් විතර ගියාම පස්සේ මං ඩ්‍රොප් ඉවර කරලා දානවා. හරි ගයිස්, ඒකත් මං එච්චරම විශ්වාස කරන්නේ නෑ හරියයි කියලා. දැක්කනේ ඒකෙත් යනවා වැඩි. මගේ දැන් තිබ්බා මේන් බැලන්ස් එක 5000ක් LTC coin, දැන් තියෙන 2000 ගාන. අන්න ඒ වගේ යන්නත් එපා වැඩියෙන්ම. අපි යන් තව මේක ඔප්ෂන් එකක් තියෙනවා නිකන් යන තව ගන්නත් පුළුවන්. මෙන්න මෙතන තියෙන පර්සෙට් කියලා යන්. ඒක ගියාම මෙන්න මෙතන තියෙන බෝනස් පර්සෙට් එකට එහා පැත්තේ පර්සෙට් එකේ තියෙන මෙන්න මේ පාත්‍රය යන්න. පස්සේ මෙන්න මේ වගේ තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන වෙරිෆිකේෂන් එක සක්සස් වෙනකන් ඉන්න. මෙන්න මේ සක්සස් වෙනකන් ඉන්න. හරි ගයිස්, මෙන්න මේකේ තියෙනවා ලෙවල් සිස්ටම් කියලා. මෙන්න මෙතන තියෙනවා ස්ටෝන් කියලා. ඒකට හම්බෙන්නේ LTC coin 250යි ගයිස්. අයන් කියලා තියෙනවා, අන්න ඒකට හම්බෙන LTC coin 500ක්. පෝෂන් කියලා තියෙනවා, ඒකට LTC coin 1000ක්. සිල්වර් කියලා තියෙනවා, ඒකට LTC coin 3000ක්. Gold කියන එකට LTC coin 12500ක්. Platinum කියන එකට හම්බ වෙනවා අපිට LTC coin 60000ක්. Diamond කියන එක හම්බ වෙනවා අපිට LTC coin ලක්ෂ තුනක්. මාස්ටර් කියන එක හම්බ වෙනවා ලක්ෂ දෙක, ලක්ෂ විස්සක. ඒ කියන්නේ ලක්ෂ විස්සක් කියන්නේ ඒ ගැන වැඩ වැටින්නේ නෑ. ඒක හින්දා මේක ඩිපොසිට් කරොත් තමයි අන්න ඒ වගේ ගානකට යන්නේ. හරි. මෙන්න මෙතන වෙරිෆයි හියුමන් කියන එක තියෙනවා. ඒකට ටික් එකක් දාගන්න. ඊපස්සේ මේක වෙරිෆයි වෙනකන් ඉඳලා මෙන්න මෙතන තියෙන 2x reward කියලා අන්න ඒකට ක්ලික් කරගන්න. හරි, මෙන්න මේක ක්ලික් කරගත්තාම මෙන්න මේ බැලන්ස් එක වැඩි වෙනවා. හරි ගයිස්, තව දෙයක් කියන්න තියෙන්නේ මේකේ පැයෙන් පැයට ඇවිල්ලා මේකේ ක්ලේම් කරගන්න පුළුවන්. මේකේ LTC coin 500ක් හම්බ වෙනවා. අන්න ඒ වගේ මෙන්න මේකේ මෙන්න මේ තියෙන ලයින් එක ගියොත් මෙන්න මේ තියෙනවා මේ අයන් එකට ගියොත් මෙන්න මේ වගේ හම්බ වෙන ගාන තියෙනවා. අන්න ඒ වගේ තමයි. අපි යන් එහෙනම් මෙන්න මේකේ විත්ඩ්‍රෝල් එකක් ගන්නේ කොහොමද කියලා. හරි, මෙන්න මෙතන ඉරි කෑල්ල ක්ලික් කරගෙන මෙන්න තියෙනවා විත්ඩ්‍රෝ කියලා. අන්න ඒකට ක්ලික් කරගන්න. හරි ගයිස්, මෙන්න මෙතන තියෙනවා නෙට්වර්ක් එක සිලෙක්ට් කරගන්න. ඒකේ ගන්න පුළුවන් නෙට්වර්ක් එක තමයි ලයිට්කොයින්. ඔයාලා දන්නවනේ මෙන්න මෙතන තියෙනවා මිනිමම් පේ අවුට් එක තමයි මේ LTC coin 50000. මේ 50000 ගන්න ඒ හැටි දෙයක් නෑනේ. මේ පැයට ඇවිල්ලා පැය 10කට ගාව 50000 හරි. කියන්නේ නෑ, සමහරවිට පැය 10කට මේක ක්ලේම් කරගත්තොත් LTC coin 5000ක්. ඒ වගේ පැය 20කට ක්ලේම් කරගත්තොත් LTC coin 50000. දවසින් මේක විත්ඩ්‍රෝල් එකකුත් ගන්න පුළුවන්. හරි ගයිස්. ඊට පස්සේ මෙන්න මේකේ තියෙනවා විත්ඩ්‍රෝල් ඇඩ්‍රස් එක. ඒකට ඔයාලා Binance එකේ විත්ඩ්‍රෝල් ඇඩ්‍රස් එක දාගන්න පුළුවන්. විත්ඩ්‍රෝල් ඇමවුන්ට් එකට දාගන්න පුළුවන්. තියෙන ගාන දාන්න පුළුවන්. මගේ නම් දැම්ම බෑ. මිනිමම් එක මිනිමම් 50000 තමයි LTC coin. හරි. මේකේ ෆ්‍රී එකක් ගන්නවා LTC coin 1000ක්. හරි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා සක්සස් කියලා මේකේ අර කියන විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන විත්ඩ්‍රෝල් අයිකන් එක ක්ලික් කරගන්න විතර තියෙන්නේ. ඊට පස්සේ ගයිස් මේක ඔයාලා Binance wallet address එකට එනවා. හරි ගයිස්, එහෙනම් මම මේකේ විත්ඩ්‍රෝල් එකක් දාන්නේ. මං 50000 වෙච්ච ගමන් විත්ඩ්‍රෝල් එකක් දාන එකක් ගේන්න. හරි ගයිස්, එහෙනම් මේකේ හොඳට එක දිගට වැඩ කරා මේකේ ගාණක් හොයාගන්න පුළුවන්. දවසකට මේකේ විත්ඩ්‍රෝල් ගන්න කට්ටියත් ඉන්නවා. ප්‍රූෆ් තියෙනවා මේකේ. හැබැයි මේ ප්‍රූෆ් දාලා නෑ. හරි. හරි ගයිස්, ඔන්න ඔය වගේ තමයි අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා ෂෙයා කරන්න. මේකේ නොතේරුණු දෙයක් තැනක් තිබ්බනම් ඔයා මේ කමෙන්ට් කරන්න. මං හරි හැමෝටම රිප්ලයි කරන්න. එහෙනම් වීඩියෝ එකකින් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මම NH Guru.